Hello everyone, welcome back to my channel. ඔන්න අදත් සුපුරුදු පරිදි ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී ඔබ දැනගත යුතුම තවත් එක් වාක්‍ය රටාවක් ඉගෙනීම සඳහායි මා මේ සූදානම් වන්නේ. මෙම වාක්‍ය රටාව අපි භාවිත කරන්නේ යම් කිසි දෙයක් කරනවා ඇති එහෙම නැත්නම් යම් කිසි දෙයක් කරමින් ඇති යනුවෙන් අනුමානයෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහායි. අපි වාක්‍ය හදන්න කලින් වාක්‍ය නිර්මාණය කරන ස්ට්‍රක්චර් එක බලලා ඉමු. මෙන්න මේ ස්ට්‍රක්චර් එකට තමයි අපි වාක්‍ය නිර්මාණය කරන්නේ. පළමුවෙන්ම subject, ඉන්පසුව maybe වාක්‍යයට ඇතුළත් කරනවා. ඉන්පසුව ක්‍රියාපදය අනිවාර්යෙන් තියන්න ඕනි ing ස්වරූපයෙන්. come නම් coming, sleep නම් sleeping, go නම් going, work නම් working, ඔය ආදී වශයෙන් ක්‍රියාපදය අගට ing ස්වරූපය අනිවාර්යයෙන්ම ඇතුළත් කළ යුතු වෙනවා. අපි උදාහරණ කීපයකට යමු. මගේ පළමු උදාහරණය තාත්තා දැන් එනවා ඇති. අපි හරියටම දන්නේ නැහැ තාත්තා එනවද නැද්ද කියලා. අනුමානයෙන් කියනවා අපි තාත්තා දැන් එනවා ඇති. කොහොමද අපි මේ ස්ට්‍රක්චර් එකට අනුව වාක්‍ය නිර්මාණය කරන්නේ? father පසුව maybe දානවා. එනවට අපි කියනවා come. එහි ing ස්වරූපය coming. දැන් කියන්න now භාවිත කරනවා. father may be coming now. තාත්තා දැන් එනවා ඇති. father may be coming now. තමත් උදාහරණයක් ගනිමු අපි. කුමාර අද වැඩ ඇති. කුමාර අද වැඩ ඇති. අපි හරියටම දන්නේ නැහැ කුමාර වැඩද නැද්ද කියලා. අපි අනුමානයෙන් කියනවා කුමාර අද වැඩ ඇති. කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? කුමාර may be working today. කුමාර may be working today. work කියන ක්‍රියාපදයේ ing ස්වරූපය working. කුමාරට පසුව maybe තබනවා. maybe ට පසුව ක්‍රියාපදයේ ing ස්වරූපය අපි තබනවා. කුමාර may be working today. තවත් එක උදාහරණයක් අපි ගනිමු. අම්මා මග එනවා ඇති. අම්මා මග එනවා ඇති. mother may be coming on the way. මග කියන්න අපි භාවිත කරන්නේ on the way. හොඳින් මතකයේ රඳවා ගන්න. මග on the way, මග on the way, mother may be coming on the way. mother may be coming on the way. අම්මා මග එනවා ඇති. mother may be coming on the way. කුමාරි මග එනවා ඇති. කුමාරි may be coming on the way. sir මග එනවා ඇති. sir may be coming on the way. ඔබ නිතර මෙවැනි වාක්‍ය පුරුදු පුහුණු වෙලා කටහුරු කරගන්න. එය හොඳින් මතකයේ රඳවා ගන්න. තවත් අපි උදාහරණයක් ගනිමු. බාබරා දැන් නිදි ඇති. බාබරා දැන් නිදි ඇති. බාබරා may be sleeping now. බාබරා may be sleeping now. බාබරා නිදි ඇති. තවත් එක් උදාහරණයක් පමණක් ගනිමු අපි. අම්මා දවල් කෑම පිළියෙල කරනවා ඇති. පිළියෙල කරනවට සූදානම් කරනවට අපි ඉංග්‍රීසියෙන් කියනවා prepare කියලා. prepare ing ස්වරූපය preparing. එතකොට කොහොමද අපි වාක්‍ය නිර්මාණය කරන්නේ? mother may be preparing lunch. mother may be preparing lunch. අපි අනුමානයෙන් තමයි අදහස් ප්‍රකාශ කරන්නේ. mother may be preparing lunch. කිසිම විටක lunch, dinner, breakfast වැනි කෑම වේලවල් සමග ද දාන්න එපා. mother may be preparing the lunch කියලා අපි ප්‍රකාශ කරන්නේ නැහැ. එය හොඳින් මතකයේ රඳවා ගන්න. මේ ආකාරයට අනුමානයෙන් අදහස් ප්‍රකාශ කිරීමේදී maybe කියන වාක්‍ය රටාව භාවිත කරනු ලබනවා. ඉතින් ඔබට තවත් මෙවැනිම ප්‍රායෝගික වාක්‍ය රටා සහ grammar lesson ඉගෙන ගන්න පුළුවන් අපේ YouTube channel එකත් එක්ක සම්බන්ධ වුණොතින්. එහෙනම් හැමෝම පරිස්සමින් ඉන්න. ගිහින් එන්නම්. See you later. Bye.